හැමෝටම සුබ දවසක්. මම මදුෂා. අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ ස්පෝකන් ඉංග්ලිෂ් ලෙසන් එකට. ඔයාලා දන්නවා අපි ඔයාලට කියලා දුන්නා දැන් සති කිහිපයක විතර ඉඳලා ඔයගොල්ලෝ අපිට සිංහලෙන් එවපු වාක්‍ය ඔයගොල්ලන්ගේ ගෙදර දොරේ වැඩ කරන තැන පාවිච්චි කරන සිංහල වාක්‍යවල ඉංග්ලිෂ් තේරුම. ඉතින් අපි තේරුම විතරක් නෙමෙයි ඔයාලට කියලා දුන්නේ ඒ වචන උච්චාරණය කරන විදිහ, ඒ වගේම කොහොමද අංග චලනය දාන්නේ, අපේ මූණ ඉරියව් වෙනස් වෙන්නේ කොහොමද මේ වාක්‍ය කතා කරනකොට, ඒවා පවා අපි ඔයාලට කියලා දුන්නා. ඉතින් අදත් අපි සූදානම් වෙලා ඉන්නවා අපිට ඔයාලම එවපු, අපි අනිත් සබ්ස්ක්‍රයිබර්ස්ලා අපිට එවපු වාක්‍ය ඔයාලට කියලා දෙන්න. ඉතින් මම අද තෝරගෙන තියෙන හොඳ වාක්‍ය කීපයක්. ඉතින් අදත් ඉන්නවා අපිට ෆ්‍රේසස් උගන්වන සර් ඉන්නවා. ඉතින් මෙතුමාගේගෙන් අපි මේ දේවල් ඉගෙන ගන්න එකේ තියෙන වැදගත්කම තමයි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඉංග්‍රීසි කතා කරනකොට ඔයගොල්ලන්ට එදිනෙදා හම්බෙන්නේ මේ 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 වගේ ඉංග්‍රීසි කතා කරන පුද්ගලයෝ. එතකොට මේ ලෙවල් එකටම ඔයගොල්ලෝ ඉංග්‍රීසි දැනගෙන ඉන්න එක වඩා හොඳයි. එතකොට බය නැතුව ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන්. ඉතින් මේස ඉංග්‍රීසි කතා කරනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති අත එහෙම යනවා. මූණ ඉරියව් වෙනස් වෙනවා. ඉතින් මේක ඇත්තටම අවුරුදු ගාණක් මේස ඉංග්‍රීසි පරිසරයන් එක්ක ඉඳලා ගත්තු දැනුම තමයි ඒ. ඉතින් අපිටත් පුළුවන් ඒ සර්ගේ ස්ටයිල් එක ඒ විදිහටම ෆලෝ කරලා ඒ සර්ගේ තියෙන දැනුම ඒ විදිහටම අපිට ලබා ගන්න. ඉතින් මේ දේවල් ෆලෝ කරන එකේ දින වැදගත්කම ඒක තමයි. හරි, එහෙනම් අපි බලමු මම තෝරගෙන තියෙන වාක්‍ය මොනවද කියලා. අපිට එක සබ්ස්ක්‍රයිබර් කෙනෙක් අපිට ලියලා එවලා තිනවා මෙන්න මෙහෙම. එයාලා අපිට නිල වශයෙන් දන්වලා නැහැ. මට කට කතාවක් ආරංචි වුණා විතරයි. මේක ඉතින් ඔෆිස් පරිසරයක කතා වෙන වාක්‍යයක්. කවුරු හරි ඔෆිස් එකේ නිලධාරියෙක් තව නිලධාරියෙකුට කියන දෙයක් තමයි මේ. මේ අපිට මොකක් හරි මේ නිල වශයෙන් කියලා නැහැ. අපි මේ කටකතාවකින් තමයි අපිට මේ ආරංචි වුණේ කියන එකයි මේ එයා කියන්න උත්සාහ කරන්නේ. එයාගේ එක වැඩ කරන තව කෙනෙකුට වෙන්නදී. ඉතින් අපි බලමු පළවෙනි වාක්‍ය නිල වශයෙන් අපිට දන්වලා නැහැ. දන්වනවාට කියන්නේ ඉන්ෆෝම්. දන්වලා කියන්නේ වෙලා ඉවරයි. ඉන්ෆෝම්ඩ් us අපිට දන්වලා. ඔව් ඉන්ෆෝම්ඩ් us. එතකොට ඒ කොල්ලෝ කියන්නේ දේ. දැන් මෙතන වැදගත් වචනේ තමයි මේ නිල වශයෙන්. officially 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 නිල වශයෙන් කියන්නේ ඒ නිල කියන්නේ official. නිලධාරියට කියන්නේ official නේ. officer officer official ඔක්කොම එක සෙට් එකේ වචන. office officer official officially ඒ වචන හතරම හැදෙන්නේ එකම සෙට් එකකින්. ඔෆිස් කියන වචෙන් තමයි පටන් ගන්න. ඔෆිස් පරිසරයට කියන ඔෆිස්. ඒකෙම තමයි හැදලා තියෙන්නේ ඔෆිෂියල් කියන එක. ඔෆිෂියල් කියන්නේ නිල වශයෙන්. එතකොට එන්නේ මෙහෙමයි. ඒකෝල්ල අපි නිල වශයෙන් දන්වලා නැහැ. දන්වලා නැහැ. did not නෙමෙයි have not. have. they have not informed us officially. එහෙම නැත්නම් ඔෆිෂියල් එක මැදට දැම්මත් කමන්නේ. කොහොමද දැම්මත් කමන්නේ. they have not officially informed us. දෙකම හරි. officially අන්තිමට දැම්මත් කමන්නේ. දැන් මෙන්න මෙහෙම අපි කිව්වොත් ඔය වාක්‍ය සර්. we haven't been informed officially. ඒ ඇවිල්ලා passive voice එකකින්. දැන් මේක කතුකාරක වාක්‍යයක්නේ. ඔව්. දැන් ඔයා ඒ කියන්නේ කර්මකාරක. එහෙමත් කියන්න පුළුවන්. එහෙමත් කියන්න පුළුවන්. we have not been informed. we have not been informed officially. කලින් එක කතුකාරක active voice. දෙවෙනි එක කර්මකාරක passive voice. මහදයක් සිද්ධ වෙලා නැහැ මෙතන. අර දේ කියන එක අපි අයින් කරා. have not informed කියන එක have not been කියලා දැම්මා. BWE. අනිත් වචන ඔක්කොම එහෙමයි. ඔක්කොම. එතකොට සර් අපිට මේ වාක්‍ය spoken english වලදී passive voice වලින් ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද හොඳට ඉංග්‍රීසි දන්න අය spoken english එකෙත් passive පාවිච්චි කරනවා. අපිට සමහරක්කට පුදුම හිතේ ගන්නකොට. ඔව්. විශේෂයෙන්ම ඔෆිස් පරිසරවල මේ අපි spoken english එකෙත් passive voice වාක්‍ය භාවිත කරනවා. ඉංග්‍රීසි හතර දන්න අය. ඉතින් ඒක දැම්මයි කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද සමහරක් ඔෆිස් පරිසරවල අපි කැමති නැහැ කතුරු අඳුන්ලා දෙන්න. ඒක ප්‍රශ්නයක් වෙනවා සමහරක් වෙලාවට. කවුද මේ දේ කියන්නේ? එතකොට ඒක ප්‍රශ්නයක් සමහරක් අවස්ථාවල. මොකද එතකොට ඒ කවුද මේ දේ කියලා අපිට කියන්න වෙනවා. එතකොට අපි කියන්නේ අපි V එක මුලට දානවා. we have not been informed officially. දේ කියන කතාවක් එන්නේ නැහැ. එතකොට කාට අහන්නත් බෑ කවුද මේ ඔයගලන්ට මේ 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 කිව්වේ. නැත්තම් එතන ප්‍රශ්නයක් ඇති වෙනවා නේ. ඒකයි වකලට එහෙම කරන්නේ. ඒකෙම තව කොටසක් තියෙනස මට මේ කට කතාවක් ආරංචි වුණා විතරයි කියලා.
මොකද කටකතාවට කියන්නේ? කටකතාව. රියුමස්. රියුම. රියුම කටකතාවට කියන්නේ රියුම. ආ සද්ද කරන්නේ R U M O U R S රියුමස්. රියුමස්. කටකතාව. ගොසිප් නෙමෙයි සමහරක මේ ගොසිප් කියන්නේ කටකතාව වලට පාවිච්චි කරනවා. ගොසිප් කියන්නේ ඕපාදූප. සමහරක කටකතාව වලට ගොසිප් කියලාත් කියනවා. නමුත් මෙතන ගොසිප් නෙමෙයි රියුම. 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 තවත් අමාරු වචනයක් තියෙනවා හියසේ කියලාත් කියනවා. හියසේ. හිය කියන්නේ ඇහෙනවා, සේ කියන්නේ කියනවා. ඒ දෙක එකහ වෙච්චාම හියසේ කියන්නේ නිකන් ওই මිනිස්සු අතරේ මේ පැතිරිලා යන දේවල් වලට හියසේ, හියසේ කියලා කියනවා. මම පාවිච්චි කරන්නේ මේ රියුම කියන වචනේ. එතකොට මට මේ අපිට ආරංචිලා තියෙන්නේ අපිට කටකතාවක් ආරංචි වුණා විතරයි. විතරයි. විතරයි කියන්නේ only. only. මොකද ආරංචි වෙනවට කියන්නේ? ඇහෙනවා කියන වචනේම තමයි. heard. වර්තමාන කාලේ hear. I hear. I heard කියන්නේ මට ආරංචි වුණා, මට ඇහුණා දෙක මේකයි. එතකොට I have only heard rumors. I have only heard rumors. rumors මට ආරංචිනේ. එතකොට මේ දෙකම කියන්නේ මෙහෙමයි. මෙහෙමයි කියන්න ඕනේ. they have not officially informed us. I have only heard rumors. අර එහෙම කියද්දි පොඩ්ඩක් ඉතින් අපි පෙන්වන්න. I have only heard rumors. පොඩ්ඩක් අත මෙයා කරලා කියන්න ඕනේ. ඉතින් ඒ එච්චරයි. හරි. ඊට පස්සේ අපිට තව subscriber කෙනෙක් clear level තියෙනවා මෙන්න මෙහෙම වාක්‍යයක් සර්. මට විශ්වාස නැහැ මේ බස් එක මෙතන නවත්තයි කියලා. මේක එක්ස්ප්‍රෙස් බස් නවත්තන තැනක් නෙමෙයි. කොහොම වුණත් අත දාලා බලන්න. සමහර විට අපිට වාසනාව තියේවි. ආ. දැන් මේ පාරේ ගමනක් යන දෙන්නෙක්ගේ අතර කතාබහක්. ඔව්. මම හිතන්නේ හදිසි ගමනක් යන්න වෙන්න ඇති කියලා හිතාගන්න පුළුවන්. දැන් අපි මොනවද කරන්න ඉස්සෙල්ලාම අපි යන්නේ පාරට. අන්න ඒක එක්කෝ ඉස්සෙල්ලා මම කියන්න තියෙන්නේ මේ වාක්‍ය හරියට කියන්න නම් මෙතන ඉඳලා හරියන්නේ නැහැ. මනසින් මෙතන ඉඳගෙන මනස යන්න ඕනේ කොහටද? මේ දෙන්න ඉන්න පාරට. එතකොටයි ඔයගලන්ට මේ ඒ දෙන්න වගේ ඒ දෙන්නට දැනෙන දේ ඔයගලන්ට දැනෙන්නේ එතකොටයි. මනින් යන්න ඕනේ පාරට. බස් හෝල්ට් එකට. ඔයා හිතන්නේ ඔයයි මේ බස් හෝල්ට් එක ළඟ ළඟ වෙලා ඉන්නේ කියලා. ඔයයි තව යාළුවෝ යනවා. දැන් ඔයගලන්ට හදිසි ගමනක්. ඒකයි මේ ඔක්කොම මේ වටපිටාව කතාව තේරුම් ගන්න ඕනේ. මම මේ කියන්නේ මොකද දන්නවද? එතකොටයි අර හරියට මේක උච්චාරණය කරන්න පුළුවන් ලැජ්ජා බය නැතුව හරියට එන්නේ අංගචලනේ එන්නේ ඒ විදිහට හිතන්න පටන් ගත්තද? ඔය හිතන්නේ මමයි දැන් මේ පාරේ ඉන්නේ අපි දෙන්නටම හදිසි ගමනක් යන්න. අපි දන්නවා අපි හෝල්ට් එකට යනවා. දැන් මම දන්නවා මෙතන එක්ස්ප්‍රෙස් බස් නවත්තන තැනක් නෙමෙයි. ඒත් අපිට හදිසි කොච්චරද කිව්වොතින් අපි මෙතන ඉඳලා හරි මේ බස් එකේ කොහොම හරි අත දාලා නගින්නයි අපිට උවමනාව. අන්න ඒ තත්ත්වෙදි පත් වෙන්න කොක්කොඩි ඉස්සර මනසින් දැන් පටන් ගන්න වාක්‍ය හදන්න. දැන් අපි කියනවා මට විශ්වාස නැහැ. not sure. not sure. not sure. ඒ බස් එක that bus. that bus. මෙතන නවත්වයිද කියලා. මෙතන නවත්වයි. අර කියලා කියන එක අපිට ඕනේ නැහැ. මෙතන කියන්නේ here නවත්වයි කියන තාම නවත්වලා නැහැනේ. will stop. stop එකට will එකතු වෙන්න ඕනේ. එතකොට මෙහෙමයි කියන්නේ මට විශ්වාස නැහැ. i am not sure. i am not sure. නමුත් මම අර කලින් කිව්වා වගේ මේක මේ පාරතුරේ කතා වෙද්දී අපි සාමාන්‍යයෙන් මේ කත්‍රුව එහෙම අයින් කරනවා. ඔය i කියන එකයි am කියන එකයි අපිට ඕනෙත් නැහැ. පටන් ගන්නවා not sure කියන එකෙන්. ලියනකොට අනිවාර්යයෙන්ම i am දාන්න ඕනේ. i am not sure. එතෙන්දී i am කියලා ඕනේ නැහැ not sure. දැන් අපිට කියන්න ඕනේ මේ අපි දැන් දන්නේ නැහැ පොඩි අපේ හිතේ ෂුවර් එකක් නැහැ. දෙගිඩියාවක් තියෙනවා මේ බස් එක නවත්තන්නත් ඉඩ තියෙනවා නවත් නවත්ත නැතු ඉඳ තිර තියෙනවා. නවත්තයිදෝ නැද්දෝ කියලා. නැද්දෝ. අන්න එතෙන්දී අපිට වැදගත් වචනයක් තියෙනවා පාවිච්චි කරන්න කන්ජන්ක්ෂන් එකක්. ගල්පන වචනය. මොකක්ද ඒ වචනේ? වෙද. වෙද. W H E T H E R. ඒකෙන් තමයි අදහස ප්‍රකාශ වෙන්නේ අපි මේ කියන්න තියෙන දේ වෙන්නත් ඉඩ තියෙනවා නොවෙන්නත් ඉඩ තියෙනවා. එතකොට not sure කියලා ගාවට මේක දාන්න ඕනේ. I'm not sure whether. මෙහෙම වේදෝ මෙහෙම වේදෝ. ඊට පස්සේ කියන්න ඕනේ අපේ ඉතුරු කොටස. මේ බස් එක මෙතන නවත්වයිද කියලා. ඒ බස් එක කියන්නේ මේ බස් එක නෙමෙයි ඒ බස් එක තාම ඇවිල්ලා නැහනේ. that bus. that bus. මෙතන කියන්නේ here. here. නවත්වා වී. stop විතරක් දාලා නැහැ. will stop දාන්නත් ඕනේ. එතකොට මෙහෙමයි යන්නේ. i am not sure whether that bus will stop here. i am not sure whether that bus will stop here. කතා කරද්දි මම කිව්වා වගේ i am call ඕනේ නැහැ. not sure මම කියන්නේ not sure whether that bus will stop here not sure whether that bus will stop here ඊට පස්සේ මම කියනවා මේක එක්ස්ප්‍රෙස් බස් නවත්තන තැනක් නෙමෙයි අන්න හරි not
එක්ස්ප්‍රස් බස් නොතන් දැන්ිය එක්ස්ප්‍රස් හෝල්ට් එක්ස්ප්‍රස් හෝල්ට් එත මෙහම කියන්න තින මේක කියන දිස් දිසිස් නටන් එක්ස්ප්‍රස් හෝල්ට් නො නෝ කියන නෑ කියන එක දිසිස් නටන් එක්ස්ප්‍රස් හෝල්ට් නො කොහොම වුණත් අතදාල බලන්න මොනවුණත් අතදාල බලන්නක් කියලා කියන්න එනිවේ මොනවුණත් කියන්නේ කොහොමුණ එනිවේ අත දාලා බලන්න අත දානවට කියන්නේ ගොඩක් ක්‍රම තියෙනවා ඉතින් මේ අපි අපි පාරතොටේ කතා කරනකොට අපි මේ ලොකු බර වචන පාවිච්චි කරන්නේ නැහැ put your hand එයා අධික කරන මේ බස් එක කරන මෙහෙම දික් කරන නේද අපි කියන්නේ put your hand ඊට පස්සේ අපි අර අත වනන එකට wave your hand කියලා ඔව් මේ wave කියලා කියන්න පුළුවන් නමුත් මේ බස් එකේ wave කරන්න පුළුවන් අත වනන්න පුළුවන් මොකද අපි හුඟක් වෙලාවට අපි අපි යාළු යාළුවෝ අතර බර වචන පාවිච්චි කරන්නේ නැහැ අපි කියන්නේ අත දාන්නකො put your hand දැන් taxi එකක් නවත්වන්න තමයි මේ put your hand මේ he'll stop අන්නේක put your hand බොහොම ලේසි වචන මොකද යාළු යාළුවනි මේ කතා කරන්නේ මේ මේ කතා බහ සිද්ධ වෙන්නේ යාළු දෙන්නෙක් අතරේ ඉතින් බර වචන පාවිච්චි කරන්නේ නැහැ anyway put your hand and see දාලා බලන්න නවත්තයිදෝ නැද්ද කියලා බලන්න and see කියලා දාන්න මොකද දන්නවද අපි අපි අද දාමු නවත්තනවා නැද්ද කියලා ඒක වැඩක් ඒකයි මේ and see කියලා දාන්නේ මොකක් අය බබලා කරන්නේ ඇයි මේ and see කියලා දාන්නේ කියලා ඒකත් මේ ස්පෝකන් කැලලක් ලියන භාෂාවෙම and see කියන ඒවා දාන්නේ නැහැ මේක මේ ස්පෝකන් ලස්සන කරන්න දාපු වචනයක් ඒක තේනියම තේරුම තමයි අපි මේ අපේ අපේ පැත්තෙන් අපි මේ කළා බලමු එයා මොනා කරයිද අපි දන්නේ නැහැ එයා මොනා හරි කරනකම් අපි බලන්නේ මේකයි මේ and see කියලා දාන්නේ හරි අන්තිමට අහලා තියෙනවා සර් සමහර විට අපිට වාසනාව තියෙවි අන්න ඒක කොහොමද මේ සමහර විට කියන්නේ sometimes ඒ අනවශ්‍ය හුඟක් අය මේ sometimes කියලා පටන් ගන්නවා මම කතා බහේදී ඔය sometimes කියන වචනේ ඕනේ නැහැ might කියලා දැම්මනම් හරි we might be lucky i may be දැම්මේ lucky කියන්නේ ක්‍රියාපදයක් නෙමෙයි lucky කියන්නේ නාම විශේෂණයක් adjective එක ඒක ක්‍රියාවට හරවන්න be දාන්න be lucky we might be we are lucky කියන්නේ අපි lucky අපි වාසනාවන්තයි we will be lucky කියන්නේ අපි වාසනාවන්ත වේවි මෙතන ෂුවර් එකක් නැහැනේ will අහක් කළා මොකක්ද දාන්නේ might we might be lucky we might be lucky we might be lucky අපි අපිට we may be lucky කියලා කියන්න පුළුවන් කියන්න පුළුවන් ඔය might දැම්මම ටික ලස්සනක් තියෙනවා නිකන් ඒක colorful colorful we might be lucky එතකොට මේ හතරම එකට කියන්නේ මෙහෙමයි නැවතරක් මම කියන්නේ මේ කියන්නේ ඉස්සෙල්ලා මනසින් යන්න දෙලිම බස් හෝල් ටිකේ බස් හෝල් ටිකේ යන්න ඔයක එක කියලා ඔයගොල්ලෝ හිතාගන්න අපි මේ අපි තමයි මේ බස් එක යන්න යන්නේ ඔව් ඒ අර්ථය ඒක ඔලුවට ගත්තොත් තමයි මේ වාක්‍ය හරියට ගෙවන්න වෙන්නේ එතකොට මේ වටපිටේ මාධ්‍යය බලන් ඉන්නේ කවුද කවුද මේ අර අර අම්මන් කතා කරන අහන් ඉන්නලා මට hina වේද ඔය කිසි දෙයක් අපිට අදාළ වෙන්නේ නැහැ ඒ මොකද අපිට අපි ඉන්න පාරේ අපිට කිසි දෙයක් කියන දෙයක් ඇහෙන්නේ නැහැ ඔන්න ඕකයි ටෙක්නික් එක උපක්‍රමය මේකයි ඕක මේක මානසික උපක්‍රමයක් මේ මේ ඔය මේ ඔක්කොම ලැජ්ජා වෙන හැටි මම මේ කියන්නේ තියෙන්නේ ලැජ්ජාව නැති කරගන්න හොඳම ක්‍රමය ලැජ්ජා බය මේ උපක්‍රම පාවිච්චි කරන්න මනසින් ඒ මේ සිදුවීම සිදුවෙන තැනට යන්න දැන් ඔන්න ඔයා යනවා යාළුවත් එක්ක බස් එකේ ඉතින් දෙන්නටම ගමන යන්න හදිස්සි ඉතින් මම ඔන්න බස් ස්ටෑන්ඩ් එක ළඟට ගිහිල්ලා කියනවා අපිට පේන්න බස් එකක් එනවා බස් එක දිහා බලනවා මෙහෙම කියන්නේ not sure whether that bus will stop here this is not an express halt no anyway put your hand and see we might be lucky තවරක් මම කියන්න බස් එක දිහා බලන්න ඕනේ බස් එක දිහා බලලා කියන්නේ not sure whether that bus will stop here this is not an express halt no anyway put your hand and see we might be lucky අන්න ඔය ක්‍රමයෙන් තමයි කියන්නේ ඉතින් ඔයාලට පුළුවන් මේස වචන උච්චාරණය කරන විදිහට ඒ ඒ අංග චලනය වෙනස් වෙන විදිහට ඒ ගෙදර ඉන්නකොට මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලෝ ඇත්තටම ඉංග්‍රීසි කතා කරන පරිසරයකට වැටලා ඉංග්‍රීසි කතා කරනකොට මේවා මහ දේවල් නෙමෙයි නේද සර්? ටිකක් කල් පුරුදු වෙන්නයි තියෙන්නේ. මේක අලුත් දෙයක් නිසා ඔයගොල්ලන්ට ටිකක් මාස දෙක තුනක් පුරුදු වෙන්න වෙයි. මොකද මේ මෙච්චර කාල සමාජයට ඔයගොල්ලන්ට මේක පුරුදු නැති වෙයි. ඔයගොල්ලෝ නිකන් කොලයක් බලාගෙන නිකන් කටපාඩම් කරනවා වගේ රචනාවක් රචනාවක් කියවන විදිහට කියවන වෙන්න ඇති. එහෙමනම් කිසිම වැඩක් නැහැ. මේවා රචනා නෙමෙයි. මේවා රිටන් ඉංග්‍රීසි නෙමෙයි. මේවා ස්පෝකන් ඉංග්‍රීසි. හරි. අපිට තව සබ්ස්ක්‍රයිබර් කෙනෙක් ලියලා එවලා තිනවා මම අන්තිමට තෝරගෙන තිනවා සරල වාක්‍යයක්. එයා ලියලා එවලා තිනවා මෙන්න මෙහෙම. ඒ වාක්‍යයට ඉස්සෙල්ලා පොඩි දෙයක් දැනුවත් කරන්න කැමතියි. අපේ channel එකට තාම subscribe නොකරපු viewers-ලා ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඔයාලා subscribe කරන්න. මොකද එතකොට ඔයගලන්ට මේ වගේ හොඳ පාඩම් මගහැරෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලෝ දන්නවා මේකෙන් ඔයගොල්ලෝ දැනටමත් මම හිතන ඔයගොල්ලන්ගේ ඉංග්‍රීසි ගොඩක් improve කරගෙන දැන් ඔයගොල්ලෝ හොඳ හොඳ ලක ලෑස්ති පිට ඇති කියලා. ඉතින් මේ වගේම හොඳ ඔයගලගේ එදිනෙදා භාවිතයට අවශ්‍ය කරන වාක්‍ය බලන්න පුළුවන් අපේ channel එක subscribe කරලා.
අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි අපි එහෙනම් ගිහිල්ලා බලමු මේ වාක්‍යයට. ඒක තියෙනවා සර් යලියල වල තියෙනවා මෙන්න මෙහෙම. හැමෝම කියන්නේ ඒක තමයි. නමුත් ඒක සිද්ධ වෙනවා අපි දැකලා නැහැ. ඔව් දැන් මේකත් අපි හිතාගන්න මේ යම් කිසි වෙනම ලොකු ප්‍රශ්නයක් ගැන කතා කරලා මේ අග කොටස තමයි මේ තියෙන්නේ. ඔව්. මොකරි මේ මොකක්ද ලොකු කතාවක් වෙලා මේ වාක්‍ය දෙක තමයි මේ කතාවේ අන්තිම කොටස. ඉතින් අපි නිකන් හිතින් හිතාගන්නනේ මොකද්ද මේ මොන විදිහේ සාකච්ඡාවක්ද වෙන්නේ නැති කියලා. අපි කිව්වම මේකල මොකරි වෙනසක් බලාපොරොත්තු වෙන ආයතනයක හරි මොකක්ද යනක. ඔව්. ඉතින් අපි මේ කියන්නේ ඒ කියන අපි කියන්නේ හැමෝම කියන්නේ එහෙම තමයි. නමුත් අපි තාම එහෙමද වෙනවා දැකලා නැහැ. කොහොමද මේ කියන්නේ? ඒක තමයි. That is. තමයි කියන්නේ is. That is. හැමෝම කියනවා හැමෝම. Everyone tells hari says hari. නමුත් මේ වාක්‍ය සම්පූර්ණ කරන්න what කියලා දාන්න ඕනේ. අතරමැදට. That is what everyone says. That is what everyone says. Says hari tells hari. That is what everyone says කියන්නේ ඒක තමයි හැමෝම කියන්නේ. නමුත් නේද? ඔව් but අපි දැකලා නැහැ ඒක සිද්ධ වෙනවා. කොහොමද කියන්නේ අපි දැකලා දැක්කේ නැහැ නේ මේ. We ඒකට කියන්නේ we did not see නේ. දැකලා නැහැ. We have not seen. SWEN. We have not seen. මොකද දැකේ නැත්තේ? ඒක සිදු වෙනවා. ඒක කියන්නේ it. සිදු වෙනවා මොකද කියන්නේ? Happen. Happen. We have not seen it. Happen හරි වඩා හොඳ ing දැම්මන. Happening. We have not, but we have not seen it happening. But we have not seen it happening. තාපරක් මම කියන්නම්. හැමෝම කියන්නේ ඒක තමයි. That is what everyone says. අධිකල කියන්නේ that is what everyone says. But we have not seen it happening. මොන පොඩ ඉඩ වෙනවා. But we have not seen it happening. හරි. මම හිතන්නේ අදත් ඔයගොල්ලෝ හොඳ වාක්‍ය කීපයක් මම ඉගෙන ගත්තා. ඉතින් ඔගලන්ට පුළුවන් මේවා ගෙදර ඉන්න ගමන් ප්‍රැක්ටිස් කරන්න ඔයගලගේ යාළුවෝ 3-4 දෙනෙක් එක්කව වෙලා මේ වාක්‍ය මේ සර් ප්‍රැක්ටිස් සර් කියන විදිහට ඒ විදිහ බලාගෙන ස්ටයිල් එක බලාගෙන ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් දොර වහගෙන කණ්‍යාඩි ඉස්සරහට ගිහිල්ලා ඔයගලන්ට පුහුණු වෙන්නත් පුළුවන් නේ සර්. මොකද මේක මේ අලුත් විනෝදාංශයක් බවට පත් කරගන්න කියලා මම නම් හැමෝටම ඇඩ්වයිස් කරන්නේ. මොකද හොබි අලුත් හොබි එකක් පටන් ගන්න. හරි විනෝදයි. අනිත් අය ලොකු තෘප්තියක් ලැබෙනවා කවදා හරි සමුට ලස්සනට කතා කරන්න පුළුවන් කියලා අනිත් අය කිව්වොත් අහන් ඉන්න අය දැන් බලන්නකෝ මෙයාගේ විසාල ලස්සනයි නහල් ලස්සන කොච්චර තෘප්තියක් සතුටක් ලැබෙනවද අන්න ඒ තෘප්තිය ලබා ගන්න පොඩ්ඩක් මහන්සි වුණා නම් හොඳයි. ඉතින් ඔයගලගේ ලැජ්ජ බය නැති කරගන්න එකම විසඳුම තමයි මේ වාක්‍ය හොඳට ප්‍රැක්ටිස් කරගන්න. ඉතින් ඉංග්‍රීසි මේවා හොඳට ප්‍රැක්ටිස් කරලා ඉංග්‍රීසි හොඳට ඉගෙන ගන්න එකේ දින වටිනාකම ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඔබලගේ ජොබ් එකේ ප්‍රොමෝෂන් ගන්න පුළුවන්. ඒ කියන්නේ ආදාය මාර්ග ගොඩක් තියෙනවා. ඉන්ටර්වියු එකට ගිහලා කොහොමද කතා කරන්නේ? ඉංග්‍රීසි කතා කරන්න බය නැහ. සම්මුඛ පරීක්ෂණයට යනවා. කොහොමද මේ වෙවුලනවානේ? ඒකේ බය වෙවුලනවා. සමහර අය සර් এডুকেෂනල් ක්වොලිෆිකේෂන්ස් තියෙනවා. තියෙනවා. එතනට ගියාම වෙවුලනවා. මොකද මේ කතා කරගන්න බැහැ. බැරිකම නෙමෙයි ලැජ්ජාව සහ බය. ඉතින් ඕක ලොකු ප්‍රශ්නේ ගොඩයි. කතා කරන්න බැහැ කියන්නේ ප්‍රශ්නේ කොටයි. ඉස්සරහට සර් අපි ඉන්ටර්වයුව එකට කියලා ෆේස් කරන විදිහත් අපි ඔව් අපි ඒකත් අපි කරමු අවිලාස අපි කරමු. ඉතින් එහෙනම් thank you අද වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට මේ වගේ අපි අලුත් වීඩියෝ එකක් එක්ක ලබන සතියේත් ඔයගලන්ට හම්බෙන්න. එහෙනම් අපේ channel එකත් එක්ක රැඳිලා හිටියට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. මේ වගේම අලුත් වීඩියෝ එකක් එක්ක අපි ලබන සතියේත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.